හරි යාළුවනේ අදත් ඔයාලා වෙස්සල් මනු එකට වීඩියෝ ට්‍රයල් එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරන් වෙලා තියෙන්නේ කලින් එන අපු PowerPoint වලින් ගේම් හදන වීඩියෝ එකේ එපිසෝඩ් 2 එක. ඉතින් ගොඩක් කට්ටිය මේ වීඩියෝ එක ඉල්ලලා තිබ්බා. ඉතින් ඔයාලා ගොඩක් කට්ටිය වීඩියෝ එක බලලා තිබ්බා. ඉතින් තැන්ක් කරනවා මම ඒක බලපෙකට. ඒ වගේම ඔයාලා කලින් වීඩියෝ එක බලන්න නැතුව මේ වීඩියෝ එක බලන්න ආව නම් අනිවාර්යෙන් මේ උඩ යන කාඩ් එකකින් ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන් එන්න. ඉතින් එහෙනම් අපි තවත් කතා කරගෙන ඉන්නේ මොකටද? යමු අපේ වීඩියෝ එකට. ඉතින් තව දෙයක් ඒක මතක් කරනවා. ඔයාලා තම අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා නැත්නම් අනිවාර්යෙන් bell icon එක click කරලා all කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් අපි කියන හැම වීඩියෝ එකක්ම notification මාර්ගෙන් ගන්න. ඒකම like button එක කොබන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඇති දැන් අපි කතා කරා වීඩියෝ එකේදී හම්බෙමු. ඉතින් ඔයාලට මතක ඇති අපි නැවතුනේ මෙන්න මෙතනින් PowerPoint game කියලා එක තැනින්. ඊට පස්සේ ඔයාලට මතක ඇති මම අන්තිමට කිව්වා මෙන්න මේ exit button එක ඔබපුවාම යන්න page එකක් හදා ගන්න ඕනේ කියලා. ඉතින් ඒකට මම මෙන්න මේ slide එක තෝරගෙන ඒක right click කරලා ඒකේ format background වලට යනවා. ඊට පස්සේ ඒකේ soil fill වලින් ඔයාලා මෙන්න මේ color එක add කරගන්න මේකට. ඉතින් ඒක ඔයාලා කැමති කලර් එකක් ක්ලික් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ rectangle shape එක මෙතෙන්ද මේ ආකාරයට ඇඩ් කරගන්නවා. ඒක ඉතින් හරියටම ඔයාලා ඇඩ් කරගන්න. ඒකට ඔයාලා මෙන්න මේකට යන්න මේ shape format වල අන්තිමට තියෙනවා elegant කියලා. elegant එකේ center කියන එක දුන්නාම ඔයාලට පේනදී මේක හරියටම මේකේ මැදට යනවා. ඊට පස්සේ ඔයාලා මේක shape fill වලට ගිහිල්ලා white color දෙන්න. තීලා ඔයාලා මේකට outline එකක් ඇඩ් කරගන්න. ඉතින් මම දැන් red color එක මේකට ඇඩ් කරගන්නවා. ඒකේ white එකට මම 6 point වගේ දෙනවා. එතකොට මේ වගේ එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට ඔයාලා මේක right click කරලා හරි නැත්නම් මේකට නමක් ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මම දැන් මෙන්න මේ නම මේකට copy කරගන්නවා. ඉතින් ඒකට මේ ආකාරයට right click කරලා copy කරගන්න. ඊට පස්සේ paste කරගත්තට පස්සේ ඔයාලා මේකේ font size එක අඩු කරගන්න 32කට වගේ මෙන්න මේ ගානට තියාගන්න. ඊට පස්සේ ඔයාලට මේක ඒ කියන්නේ highlight වෙලා වගේ පේන්නේ නැත්නම් ඔයාලා යන්න මේක click කරලා shape format වලට ඒකේ text effect වලට යන්න. ඊට පස්සේ ඔයාලට එතන මෙන්න මේ ආකාරයට reflection කියලා එකක් පෙයි. reflection කියන එකට යන්න ගිහිල්ලා ඔයාලා ඒකේ මෙන්න මේ වගේ reflection එකක් දෙන්න. ඉතින් දැන් අපේ එක පොඩ්ඩක් කැපිලා පේනවා වගේ තියෙනවා. ඊට පස්සේ right click කරන්න මේක. ඊට පස්සේ edit text වලට ගිහිල්ලා ඔයාලා මේකට text එකක් add කරගන්න. ඊට කලින් ඔයාලා මේකේ font එක දාගන්න. මම මෙතෙන්ට Arial black කියන font එක තමයි දාගත්තේ. ඊට පස්සේ text fill වලට ගිහිල්ලා color එක black කරගෙන ඔයාලගේ text එක මේකට add කරගන්න. ඉතින් දැන් මම normal text එකක් මේකට add කරගන්නවා. මෙන්න මේ වගේ පොඩි text එකක් මේකට මම add කරගන්නවා. normal ඔයාලට කැමති විදිහට ඒක ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක කැපිටල් කරගන්නවා මේ මුළු අකුරු සේරම. ඒකට ඉතින් මම මේ දැන් අකුරු මේ ටික කැපිටල් කරගන්නවා. හරි ඉතින් මම දැන් වැඩේ ගොඩක් සාර්ථක කරගත්තා. සාර්ථකයි දැන් අපි වැඩේ. ලස්සනකුත් තියෙනවා පොඩි. ඊට පස්සේ මම යනවා මේකේ මෙන්න මේ shape එකට. ඊට පස්සේ මේක පොඩ්ඩක් මේ වගේ හදා ගන්නවා. මේ size එක ටිකක් තව ටිකක් වැඩි කරගන්න පුළුවන් වුණා. මම ටිකක් වැඩි කරගන්නවා. ඊට පස්සේ මම මේක right click කරලා මේක edit text වලට යනවා. ගිහිල්ලා මේකට මම restart කියන එක දෙනවා. ඉතින් ඔයාලට capital වලින් මේක දෙන්න පුළුවන් caps lock ඔබලා. දැන් මම restart කියලා දුන්නා. ඊට පස්සේ
මම මෙන්න මේ ෂේප් එක ක්ලික් කරනවා. ක්ලික් කරලා යනවා ෂේප් ෆිල් වලට. ෂේප් ෆිල් වල මම මෙන්න මේ රෙඩ් කලර් එක එන්නේ තද නෙමේ ලා රෙඩ් එක තමයි මම තෝරගන්නේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මේකට ගිහිල්ලා ඔයාලට කැමති එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේක දැන් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ ෂේප් ඉෆෙක්ට් වලට ගිහිල්ලා ආයෙත් ලෙවල් කියන එකකින් මෙන්න මේ ඉෆෙක්ට් එක දෙනවා. දීලා 3D ඔප්ෂන් වලට යනවා එකේ එතකොට ඔයාලට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් අයිත් එකේ වයිට් එක වගේ ඒවා. ඉතින් බොටම් ලෙවල් එක මම චූටක් 3 point වගේ දීලා මේක ක්ලෝස් කරනවා. ඊට පස්සේ ආයෙත් ඒක ක්ලික් කරලා මම යනවා ෂේප් අවුට්ලයින් වලට. ඊට පස්සේ අවුට්ලයින් එක බ්ලැක් කලර් දීලා ආයෙත් වයිට් වලට ගිහිල්ලා 6 point කියන එක දෙනවා. දැන් ඉතින් අපේ වැඩේ ඒ බටන් එක හදාගත්ත වැඩේ ඉවරයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ෆොන්ට් එක කැමති ෆොන්ට් එකකට මාරු කරගන්න. ඉතින් මම දැන් මෙන්න මේ ෆොන්ට් එක දෙනවා ඒකට. ඊට පස්සේ මේකේ කොපියක් ගන්නවා මම. අරගෙන මෙතනින් පේස්ට් කරගන්නවා. දැන් හරි. ඊට පස්සේ මේකේ ටෙක්ස්ට් එක වෙනස් කරන්න විතරයි මට තියෙන්නේ. ඒකට මම මේන් මෙනුව කියන එක දෙනවා. ඉතින් එතකොට අපිට ලස්සනට මේ වැඩේ කරගන්න පුළුවන්. දැන් ඊට පස්සේ දැන් අපේ exit page එක හදන එක ඉවරයි. ඉතින් ඊට පස්සේ අපිට යන්න තියෙන්නේ 4 වෙනි slide එකට. ගිහිල්ලා ඔයාලා කරන්න මුලින්ම මෙන්න මේ වගේ ෆොටෝ පික්චර් එකක් ඉන්සර්ට් කරගන්න ඕනේ මෙන්න මේකට. ඉතින් පික්චර් එකක් ඔයාලා ඉන්සර්ට් කරගන්න වෙනද කරනවා වගේම. ඉතින් මම දැන් මෙතෙන්ට පික්චර් එකක් ඇඩ් කරගන්නවා මෙන්න මේ පික්චර් එක මෙතෙන්ට ඔයාගේ රීසයිස් කරගන්නවා මම. ඊට පස්සේ ඔයාලට පුළුවන් තව පික්චර් එකක් මේකට ඇඩ් කරගන්න. ඉතින් ඊට කලින් ඔයාලා මේකට මේ ඇනිමේෂන් කියන එකට ගිහිල්ලා මෙන්න මේ fade කියන එක දෙන්න. ඊට පස්සේ on click animation plane යන්න. plane ගිහිල්ලා ඔයාලට මෙතන මේ start with previous කියලා එකක් පේ යන්න එක දෙන්න. දීලා ඔයාලා යන්න effect option වලට. ඒකේ timing කියලා එකක් තියෙනවා. ඒකේ ඔයාලා මෙන්න මේ delay කියන එක 5 second වලට දෙන්න ඕනේ. ඊට පස්සේ okay දෙන්න. ඉතින් දැන් ඔයාලට වෙනද තප්පර 5ක් ගියාට පස්සේ තමයි මේක එන්නේ. ඊට පස්සේ මම යනවා ආයෙත් insert කියන එකට. ගිහිල්ලා තව පික්චර් එකක් මේකට ඇඩ් කරගන්නවා. ඒකට මම මෙන්න මේ පික්චර් එක තමයි ඇඩ් කරන්නේ. ඒකත් මම මේ වගේ තියලා රීසයිස් කරගන්නවා. ටිකක් රීසයිස් කරගන්න ඕනේ මේක. ඔයාලා මේ වැඩේ ගන්නට කරගන්න. ඉතින් මම දැන් මේ වගේ රීසයිස් කරගන්නවා. ඊට පස්සේ ඒක ඔයාලා right click කරලා දෙන්න මේ send to back කියන එක. දැන් ඉතින් මේකේ පිටිපස්සට වැටලා තියෙන්නේ. ඉතින් මම දැන් මේකට ඇනිමේෂන් එකක් දෙන්නේ මුළු page එකටම ඇනිමේෂන් එකක් දෙනවා. ඒකට ඔයාලා යන්න transition වලට ගිහිල්ලා ඒකේ fade කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ on click කියන එක අයින් කරලා after කියන එක දීලා මේකේ වෙලාව කියන්නේ තප්පර 10ක් වගේ දෙන්න. ඉතින් දැන් අපි පොඩ්ඩක් බලමු මේක වැඩ කරනවද කියලා. මේ ආකාරයට ස්ටාර්ට් එක දුන්නාම ඔයාලට පේනවාද මේක වැඩ කරනවා. ඊට පස්සේ ඔයාලා යන්න ආයෙත් insert වලට ගිහිල්ලා මෙතෙන්ට ඔයාලා ඇඩ් කරගන්න ඕනේ මෙන්න මේ වගේ rectangle shape එකක්. ඔයාලට පේනවාද මෙන්න මේ වගේ rectangle shape එකක් ඔයාලා ඇඩ් කරගන්න. ඇඩ් කරලා ඒකේ color එකට ඔයාලට කැමති color එකක් දෙන්න පුළුවන්. ඉතින් මම දැන් මෙන්න මේ color එක මේකට දෙනවා. ඔව් මෙන්න මේ color එක මේකට ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලා ආයෙත් ඒ වගේම shape එකක් මේකට ඇඩ් කරගන්න ඕනේ. ඒක මෙන්න මේ වගේ සිරස් අතට අපි තියාගන්න ඕනේ. තියාගෙන ඔයාලා ඒකේ color එකට
රෙඩ් කලර් එක ගන්න. ඊට පස්සේ පොඩ්ඩක් මේක පොඩ්ඩක් ඇදයි වගේ ඉන්න මම එක හදා ගන්නවා ගන්නට. ඊට මේක හරියට මේක මැදින් තියලා මම යනවා ඇනිමේෂන් වලට. ඇනිමේෂන් වලට ගිහිල්ලා ඇඩ් ඇනිමේෂන් වලින් more motion parts කියන එකට යනවා. ගිහිල්ලා ඒකේ මම මෙන්න මේක දෙනවා right කියන එක. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් ඒ වුණාම ඊට පස්සේ මම මේ shift එකත් ඔබාගෙන මෙන්න මේ රතු පාට dot එක දිගේ මේ ආකාරයට මේක ඇදන් යනවා. ඔයාලා දන්නවා ඉතින් මොකද shift එක පාවිච්චි කරන්න කියලා. එතකොට අපිට පුළුවන් ඒ කියන්නේ මොනවත් කරන්න නැතුව කියන්නේ දැන් කෙලින් යන්න තමයි අපි shift එක පාවිච්චි කරන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා යන්න ඇනිමේෂන් ෆ්‍රේම් වලට ගිහිල්ලා මෙන්න මේ start with previous දෙන්න දීලා effect option වලට යන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ auto reverse කියන එක දෙන්න. ඊට පස්සේ මේ timing වලට යන්න ඔයාලා timing වලට ගිහිල්ලා මෙන්න මේකේ මේක rewind with done playing කියන එක දීලා ඒක ඔයාලා until end of site කියන එක දීලා දෙන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක ඔයාලට කැමති විදිහට හදා ගන්න පුළුවන්. දැන් මේ ආකාරයට දෙනවා. කලින් තිබ්බ එකම හොඳයි මට. දැන් අපි පොඩ්ඩක් ප්ලේ කරලා බලමු මේක ප්ලේ වෙනවද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ තමයි ඒක ප්ලේ වෙන්නේ. ඊට පස්සේ අපිට තව දෙයක් කරන්න තියෙනවා මේකට. ඒකට තමයි මේක මේ ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න ඕනේ. ඒකට ඔයාලා යන්න insert වලට ගිහලා text box එකක් මේ විදිහට ඇඩ් කරගන්න ඕනේ ඔයාලා මෙතෙන්ට. normal text box එකක්. ඊට පස්සේ ඔයාලා ඒකට කැමති font එකක් තෝරගන්න. මම අර කලින් font එකම ඒකටත් තෝරගන්නවා. ඊට පස්සේ මම මේ caps lock ඔබලා loading කියලා type කරගන්නවා මේකේ. ඊට පස්සේ ඒකේ තිත් දෙක තුනක් මේ වගේ තියාගෙන මේකේ size එක font size එක මම වැඩි කර ගන්නවා මේ විදිහට. font size එක මම මේ විදිහට වැඩි කර ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට outline එකක් දෙන්න. මම යනවා මේ outline වලින් මේකට මම white color එක තමයි මේ වෙලාවේ දෙන්නේ. text name සමහරවිට shape නෙමෙයි text outline වලට යන්න. ඒකෙන් තමයි ඔයාලා දෙන්න ඕනේ. දැන් අපේ වැඩේ හරියද කියලා පොඩ්ඩක් බලමු. ඔයාලට පේනවාද මේ විදිහට තමයි අපේ slide එක වැඩි කරන්නේ. ඉතින් තප්පර 10ක් යනකම් ඔයාලා ඊළඟ slide එකට මේක වැටෙන්නේ නැහැ. ඉතින් තප්පර 10ක් ගියාට පස්සේ මෙන්න මේ වගේ ඊළඟ slide එකට වැටෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනාපු කොටස මෙතනින් ඉතින් ඉවර කරන්න සිද්ධ වෙනවා. මොකද වීඩියෝ එක දැන් ගොඩක් දික් වෙන හින්දා. ඉතින් ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ ඔයාලා කැමති වීඩියෝස් ටිකටම බලන්න. ඉතින් එහෙනම් අපි තවත් කතා කරගෙන ඉන්නේ නෑ. වීඩියෝ එක ඉවර කරනවා. එහෙනම් ඔයාලට ජය වේවා.